ගයිස්, ඉතින් මොකද වෙන්නේ? ඉතින් අදත් ඇවිල්ලා සොරොක්ස් FX සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරන් මචං. අද ගෙනල්ලා තියෙනවා නම් CS rank up කරන්න සුපිරිම සුපිරි ට්‍රික් සෙට් එකක් තමයි ගෙනල්ලා තින්නේ. මේ ඔයත් තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක අනිවාර්යෙන් ඕල් දාලා වීඩියෝ එක ලයික් එක කමෙන්ට් එක දාන්න කියලා ආදරෙන් ඉල්ලලා නෑ. ඉතින් මුලින්ම වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යෙන් ඔයා ඇකවුන්ට් එක සේල් කරන්න මේ හොයන කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ නැත්තම් පළවෙනි පින් කමෙන්ට් එකේ දාලා තියෙන මගේ WhatsApp group link එකයි සහ මගේ contact numbers ඒ වලින් අඩුවට ඇකවුන්ට් එක බයි කරන්න සහ විශ්වාසවන්ත ඇකවුන්ට් එක සේල් කරන්න බයි කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. එහෙනම් ගයිස් වැඩි කතා නැතුව අපි යන් අද ගෙන ආපු වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් පළවෙනි ප්ලේස් එක තමයි මෙන්න මේ මෙතන. හරිද? මේ සමහර කට්ටිය මෙතනට දන්නත් ඇති, මේ සමහර කට්ටිය මෙතනට යන ක්‍රමය දන්නේ නෑ. සමහර අය මේ ගියාපුවම එනිමිගෙන් කනවා අරගයි මේකයි කියනවා මචං. මේ ප්ලේස් එක සුපිරිම ප්ලේස් එක ආදී පේනවනේ එනිමින්ට දෙසිල්ලක් තමයි තියෙන්නේ ඇත්ත කියන දෙන්නෙක් ඩවුන්. පේනවනේ මචං. ආ ඉතින් කිල් තමයි මැච් එකත් ඉවරයි. ඔය විදිහට උඩින් ඉඳන් ගැහිල්ලක් තමයි තියෙන්නේ. අපි ඊළඟ ප්ලේස් එක බලන්න. හරි කොල්ලනේ, ඊළඟ ප්ලේස් එක තමයි මචං මේ මෙතන. හරි ඔයාලා මෙතනින් වටොත් තමයි මේ ට්‍රික් එක යූස් කරන්න පුළුවන්. ඒකට ඕන කරන මචං ග්ලූ වෝල් එක කරන්න කලින් ග්ලූ වෝල් එක වල පිස්සු කෙල්ලන එක තැනකට ලයින් නැතුව. අන්න හරි. අන්න ඔහොම ගහ ගන්න තියෙන්නේ. මේ බොට් මැච් එක මචං බොට් ඇකවුන්ට් එකකින් තමයි මේ ට්‍රික් ටිකම රෙකෝඩ් කරන්නේ. මේ ගණන් ගන්න එපා මචං. මෙහෙම හැංගිලා ඉන්නයි තියෙන්නේ. හරිද? මෙහෙම නෑ නෑ පේනවනේ පේනවනේ. එනිමි එද්දි ඉතින් මේ සමහර එනිමි එනවා මචං කඩාගෙන මෙහෙම කුඩු කරගෙන මේ පැති වලින්. පේනවනේ. ආ ඉතින් මේ මැච් වරසාවක් තමයි ඉතින් ඔයාලා ගොඩක්ම මෙතන මේ කවර් එක අරන් ගන්න මචංලා. මේ මෙතන හොඳ කවර් එකක් තියෙන නිසා අර එහෙන් එන එනිමින්ටත් මේ ෆයර් කිරීමේ හැකියාව තියෙනවා. හරි බොයිස්, ඉතින් තුන්වෙනි ප්ලේස් එකට මං හොයාගෙන දෙන්න මචං මේ මෙන්න මේ මෙතන. හරිද? මෙතන තියෙනවා මචං මේ ඉස්සරහා තියෙන ටයර් එකක්. මේ එනිමි ටික එන්න කලින් මේ ටයර් එකක් ගාලා නැග ගන්න. නැගලා මචං ඔයාලා නගින්න ඕන මෙන්න මේ ටයර් එකට. මේ ටයර් එක නැගලා මෙන්න මෙතන ඉඳලා මේ විදිහට ජම්ප් වෙනවා. මේ මෙතනින් චුට්ටක් අමාරු ගයිස්, මෙතන සමහර වෙලාවට වැටෙන්න බලලා ඔයාලා මේ ගාන්න මෙහෙම මෙන්න මෙහෙම ජම්ප් එකක් දාන්න, ජොයිස්ටික් ජම්ප් එකක්. ආ ඉතින් මෙතනට නැග්ගා කියන්නේ මචං මැච් එක අපේ තමයි ඈ. පේනවනේ ඔන්න 1 2 මැච් එක අපේ තමයි බං. ඉතින් ආයේ ගාන්න මේ නාන්න පුළුවන්.